ගොඩක් කට්ටිය ඉතින් මගෙන් අහන දෙයක් තමයි මේ ඉංග්‍රීසි කතා කරන්නද අපි මුලින්ම ඉගෙන ගන්න ඕනේ නැත්නම් ඉංග්‍රීසි ලියන්නද කියන එක. ඉතින් ඕකට මුලින්ම මම විසඳුමක් දෙන්නම්. උත්තරයක් දෙන්නම්. ඒ කියන්නේ මගේ පැත්තෙන්. ඒ කියන්නේ මම දන්න විදිහට. මොකද මම මේ දේවල් කළා තමයි මට ඉංග්‍රීසි කතා කරන්න පුළුවන් උනේ, ඉංග්‍රීසි ලියන්න පුළුවන් උනේ. නිකන් හිතන්න අපි ඉස්කෝලේ යනවා නේද? අපි හැමෝම ඉස්කෝලේ යනවා. ඉස්කෝලේ ගිහිල්ලා ප්‍රධාන වශයෙන්ම අපි මොකද්ද කරන්නේ? ඉංග්‍රීසි කතා කරන්න ඉගෙන ගන්නවද නැත්නම් ඉංග්‍රීසි ලියන්න ඉගෙන ගන්නවද? හරි නිකන් සරලව හිතලා බලන්න. ගොඩාක් වෙලාවට 90%ක් විතරම අපි කරන්නේ ඉංග්‍රීසි ලියන්න ඉගෙන ගන්නවා. ඒ කියන්නේ ඉංග්‍රීසි විභාගවලට සූදානම් වෙන එක. ඔන්න ඕක තමයි අපි පාසල්වල ගොඩාක් දුරට කෙරෙන්නේ. දැන් ඕක වෙනස් වෙවි යනවා. ඉංග්‍රීසි කතා කරනවා, ඒ වගේ දේවල් වෙනවා. ඒවා වෙන එක ගොඩක් හොඳයි. නමුත් තාමත් ඒක හරියටම වෙන්නේ නැහැ. ඉතින් ඒක හැමෝම දන්න දෙයක්. මම විතරක් නෙමෙයි හැමෝම දන්න දෙයක්. මම කියන්නේ ඉංග්‍රීසි වාට කතා කරන්න ඕනේ කියන්නකෝ. හරි. නැත්නම් වාට ඉංග්‍රීසි ලියන්න ඉගෙන ගන්න ඕනේ. හරි. මෙහෙම කරන්න. වාට ඉංග්‍රීසි ලියන්න ඉගෙන ගන්න ඕන නම් වාට ඉංග්‍රීසි ලියන්න ඉගෙන ගන්න පුළුවන්. ඒකේ කිසිම ප්‍රශ්නයක් නැහැ. හැබැයි මෙන්න මෙහෙම දෙයක් තියෙනවා. ඔයා හිතන්නකෝ ඔයා ලියලා විභාග පාස් කරලා අන්තිමට ඔයාට මොකක්ද ඕන වෙන්නේ? හරි. දැන් මට ක්වොලිෆිකේෂන්ස් තියෙනවා. දැන් මට මේ ඉංග්‍රීසි වලට සුදුසුකම් තියෙනවා. ජොබ් එකක් හොයාගන්න පුළුවන්. මොන හරි දෙයක් කරගන්න පුළුවන්. හැබැයි අන්තිමට මතක් වෙනවා අනේ මට ඉංග්‍රීසි කතා කරගන්න බෑනේ. ඔන්න ඔහොම දෙයක් ඔළුවට එනවා. ඊට පස්සේ මොකද කරන්නේ? පන්ති යනවා. නැත්තම් මොන හරි ගෙදර ඉඳන් ඉගෙන ගන්න හදනවා. මේ YouTube එක බලලා ඉගෙන ගන්නවා. ඔව කරන්නේ මොකද? මේ ඉංග්‍රීසි කතා කරගන්න බැරි වුණාම. මම ඔකට විසඳුමක් දෙන්න. ඔකට උත්තරයක් දෙන්නම් මම. උත්තරේ තමයි මෙන්න මේක. ඕගොල්ලොන්ට ඉංග්‍රීසි ඉගෙන ගන්න ඕන. ඉංග්‍රීසි කතා කරන්න ඉගෙන ගන්න ඕන නම් ඒ කතා කරන එක මුලින්ම ඉගෙන ගන්න. හරි? එහෙම කතා කරන එක ඉගෙන ගත්තොත් ඔයාට ලියන එක ඉගෙන ගන්න ලේසි වෙනවා. නැතුව ඔයා ලියන එක මුලින්ම ඉගෙනගෙන කතා කරන්න ඉගෙන ගන්න පස්සේ ගියොත් මොකද වෙන්නේ? ඒක වෙන්නේ නැහැ. ඒක ප්‍රායෝගික නැහැ. එතකොට ඔයා අර නිකන් හිතන්න මේ ග්‍රැමර් දේවල් ඉගෙන ගන්නවා. හරි? ව්‍යාකරණ ඉගෙන ගන්නවා. ලියන්න ඉගෙන ගන්නවා. මේකට ඈම් දාන්න ඕනේ, ඊස් දාන්න ඕනේ, ආ දාන්න ඕනේ. ඒ වගේ දේවල් ඉගෙන ගන්නවා. ඊට පස්සේ ලියලා විභාග පාස් කළා. ඔයා ඊට පස්සේ ඉංග්‍රීසි කතා කරන්න ඉගෙන ගන්න ගියොත් අමාරුව වැඩනවා. කරගන්න පුළුවන්. හැබැයි ගොඩක් කල් යනවා. හරි අමාරුයි කරගන්න. ඉතින් මොකක්ද ඒකට කරන්න ඕනේ? ඉංග්‍රීසි කතනයට මුල් තැන දෙන්න. මේ වැරදි ඉංග්‍රීසි කතා කරන්න කොහොම හරි පුරුදු වෙන්න. ඊට පස්සේ ඒ ටික හදාගත්තාම මේ ලියන දේවල් සුළු දේවල් ලියන දේවල් හදාගන්න පුළුවන්. ඒකට ආපහු වෙනම කට්ටක් ගන්න ඕනේ නැහැ. තේරුණාද? ඒ කියන්නේ කතා කරන එක මුලින්ම හදාගත්තාම ලියන්නත් පුරුදු වෙන්න පුළුවන්. ඒ කියන්නේ විභාග ටික පාස් වෙන්නත් පුළුවන්. තේරුණාද? මම හිතනවා ඔක හොඳට මොළුවට යන්නේද කියලා. මොකද ගොඩාක් කට්ටිය මට කෝල් කරලා අහන්නේ අනේ මට මේ විභාගේ පාස් වෙන්නත් ඕනේ, ඉංග්‍රීසි ටික කතා කරන්නත් ඕනේ. මොකද්ද මේකට මම මුලින්ම කරන්න ඕනේ? ඉතින් මම දෙන උත්තරේ තමයි කාලය යන්න පුළුවන්. නමුත් කතා කරන එක මුලින්ම ඉගෙන ගන්න. ඒ කියන්නේ මේ ඉංග්‍රීසි වලට ආසාව ඇති කරගෙන කතාව කරගෙන යන්න. ඊට පස්සේ පුළුවන් ටික කාලෙකින් ලියන එකත් කරන්න. ඒ කියන්නේ ලියන එක නිකම්ම කරගන්න පුළුවන්. ලියන එක ලේසියෙන් අපිට ඉගෙන ගන්න පුළුවන්. අපිට මේ ඉංග්‍රීසි කතා කරන්න පුළුවන් නම් ඒ කියන්නේ යම් කිසි මට්ටමකට කතා කරන්න පුළුවන් නම්. තේරුණාද? මොකද ඕක ගොඩක් අයට තියෙන ප්‍රශ්නයක්. ඒක මටත් ඉස්සර ওই ප්‍රශ්නේ තිබ්බා. මටත් පෞද්ගලිකව ওই ප්‍රශ්නේ තිබ්බා. කොහොමද මේ ටික ඉගෙන ගන්නෙ? ලියන්න පුළුවන්. හැබැයි කතා කරගන්න බෑ. පස්සේ තමයි තේරුනේ හරි. කතා කරගන්න පුළුවන් වුණොත් ලියන එකත් කරගන්න පුළුවන්. හරි? මොකද කතා කරන ඉංග්‍රීසි ලියන ඉංග්‍රීසි කියලා කියන්නේ ලොකු වෙනස්කම් නැහැ. Tamanට කතා කරගන්න පුළුවන් නම් කොහොම හරි ගැට ගහගෙන ලියන්නත් ඉගෙන ගන්න පුළුවන්. තේරුණාද? ඉතින් මුලින්ම ඔන්න ඔය පණිවිඩේ මගේ යාළුවන්ට, මගේ වැඩිහිටියන්ට, මගේ දරුවන්ට දෙන්න ඕනේ. ගොඩාක් කට්ටිය ඔය ප්‍රශ්නේ තියෙනවා. මගෙන් ගොඩාක් කට්ටිය අහනවා. ඉතින් ඔන්න ඕකයි මම අද පාඩමට කලින් ඔය දේ මතක් කළේ හැමෝටම. ඉතින් මම හිතනවා ඔය දේ හොඳටම ඔලුවට යන්නේ නැති කියලා. ඉතින් අදත් මම ලස්සන තැනකට ආවා. මෙතන ඉඳන් මම මගේ පැසිව් වොයිස් වාක්‍ය තුන මගේ යාළුවන්ට, දරුවන්ට, වැඩිහිටියන්ට උගන්වනවා. ඉතින් මේවල මොනවා හරි දෙයක් තියෙනවා නම් මට කෝල් එකක් දෙන්න පුළුවන්. සඳුදා අඟහරුවාද උදේ 11:01 අතර. ආන්සර් කරේ නැති වුණොත් WhatsApp මැසේජ් එකක් දාන්න. මමත් ආසයි. මම දන්න දේවල් මාත් මේ හැම දෙයක්ම දන්න කෙනෙක් නෙමෙයි. මම දන්න දේවල් මගේ යාළුවන්ට කියලා දෙන්න මාත් ආසයි. ඉතින් මේවා අපි එකතු වෙලා ඉගෙන ගමු. තේරුණාද? ඉතින් මේවා හරි ලේසි. මේ පැසිව් වොයිස් කරන්නේ මොකද මම? ඉතින් මේ පැසිව් වොයිස් දාලා අපිට ඉංග්‍රීසි කතනය ලස්සනට කරගෙන යන්න පුළුවන්. තේරුණාද? ඉතින් අන්න ඒකයි මම මේ පැසිව් වොයිස් පාඩම් මාලාව මගේ යාළුවන්ට අරගෙන එන්නේ. තේරුණාද? හැමදාම ඒ කියන්නේ හැම සතියෙම හැම සඳුදම මම වාක්‍ය තුනක් හැමෝටම අරන් එනවා.
ඉතින් අදත් අලුත් වාක්‍ය තුනක් අරන් ආවා. මේව ලියා ගන්න, පිළිවෙලට ලියාගෙන කට ඇරලා ප්‍රැක්ටිස් කරන්න. වැරදි කතා කරන්න. එහෙම කරොත් දවසක හොඳටම ඉංග්‍රීසි කතා කරන්න පුළුවන්. මේ පැසිව් වොයිස් ඇයි විශේෂයෙන්ම අපිට ඕනේ? ඉංග්‍රීසි කතා කරන්න පුළුවන් නම් ඔයාට යම්කිසි දුරකට මේ පැසිව් වොයිස් කියන දේ දාලා ඔයාගේ ඉංග්‍රීසි තව ලස්සන කරගන්න පුළුවන්. අන්න ඒකයි අපිට මේ පැසිව් වොයිස් වැදගත් වෙන්නේ. හැබැයි එහෙමයි කියලා මුලින් ඉඳන් ඉගෙන ගන්න කෙනෙක් මේක ඉගෙන ගන්න ඕන නැහැ කියලා දෙයක් නැහැ. මේක අනිවාර්යෙන් අවශ්‍ය වෙනවා. ඒකින්ද මුලින් ඉඳන් ඉගෙන ගන්න කෙනෙක්ට උනත් මේක ගොඩක්ම වැදගත් වෙනවා. තේරුණාද? එහෙනම් බලමු මොනවද අද අපිට ඉගෙන ගන්න තියෙන අලුත් පැසිව් වොයිස් වාක්‍ය තුන කියලා. ඔන්න ඉතින් පළවෙනි වාක්‍ය කියලා දෙන්න මම ලස්සන තැනකට ආවා. මෙතන ඉඳන් මම පළවෙනි වාක්‍ය කියලා දෙන්න. බලමු මොකද්ද පළවෙනි වාක්‍ය කියලා. මෙම තොග නැවගත කිරීමට පෙර සහ පැමිණීමෙන් පසුව පරීක්ෂා කරනු ලැබේ. කරනවා කියලා කියන්නේ. කියන්නේ පරීක්ෂා කරනවලු මෙම තොග කියන්නේ නැවගත කරාට පස්සේ ආවට පස්සේ අපි කොහොමද මේක කියන්නේ? මේකේ තියෙන අමවරජන් ටික මුලින්ම ඉගෙන ගමුකෝ. these stocks මෙම තොග these stocks අන්න එහෙමයි කියන්නේ. these stocks කියන්නේ තොග කියන එක. හරි. ඊට පස්සේ තියෙනවා පරීක්ෂා කරනවා මොකද්ද කියන්නේ? ටෙස්ට් කරනවා කියන එක. ටෙස්ට්. හරි. ඊට පස්සේ තියෙනවා නැවගත කරනවා ship කරනවා කියන එක. ඊට පස්සේ පැමිණෙනවා කියන්නේ කොහොමද? arrive වෙනවා කියන එක. ඒ කියන්නේ come කියන එක right arrive අන්න එකත් ඉගෙන ගන්න. ඊට පස්සේ තියෙනවා පෙර කියලා. ඒ කියන්නේ කරන්න කලින් කියලා. හරි. before කියන එක. ඒක ලස්සන වචන තමයි prior කියන එක. prior ඉගෙන ගන්න prior. හරි. කොහොමද කියන්නේ කියලා බලමු. These stocks are tested. These stocks are tested. මෙම තොග පරීක්ෂා කරනවලු. ඒ කියන්නේ පරීක්ෂා කරනවලු. කරනු ලැබේ. අන්න එහෙම කියන්න පුළුවන්. කරලා තියෙනවා කියන්නේ කොහොමද? These stocks have been tested. පරීක්ෂා කරලා තියෙනවා. පරීක්ෂා කරා කියන්නේ කොහොමද? These stocks was නෙමේ were. ගොඩක්නේ were tested. අන්න එහෙම කියන්න පුළුවන්. දැන් මෙතන තියෙන්නේ these stocks are tested. පරීක්ෂා කරනවා. කියන්නේ පරීක්ෂා කරනු ලැබේ. තේරුණාද? මෙම තොග පරීක්ෂා කරනු ලැබේ. These stocks are tested පෙර කලින් prior මොහොකට කලින්ද prior to shipping. prior to shipping. ඒ කියන්නේ නැවගත කිරීමට කලින් prior to shipping. අන්න එහෙම කියන්න පුළුවන්. prior to shipping අනිත් එක ආවට පස්සේ පැමිණීමෙන් පසුව and after arriving අන්න එක ඉගෙන ගන්න. These stocks are tested. These stocks are tested prior to shipping and after arriving. ඉතින් ඔන්න ඔහොම තමයි මේ වාක්‍ය කියන්නේ. ඉතින් මම මේකට කලින්ම ඉගෙනුවා මේක කොහොමද අනිත් විදිවලට කියන්නේ කියන එක. තව විදියක් උගන්වන්න. මෙම තොග පරීක්ෂා කරાવી කොහොමද කියන්නේ? හිට පරීක්ෂා කරાવી. These stocks will be tested. These stocks will be tested. ඒ කියන්නේ මෙම තොග පරීක්ෂා කරાવી හෙට tomorrow. අන්න එහෙම කියන්න පුළුවන්. තේරුණාද? These stocks are tested කියලා තමයි මෙතන තියෙන්නේ. මෙම තොග පරීක්ෂා කරලා තියෙනවා. කොහොමද කියන්නේ? These stocks have been tested. These stocks ගොඩක් හින්දා තමයි මේ have එක දැම්මේ. තේරුණාද? These stocks have been tested. එහෙම කියන්න පුළුවන්. කරાવી කොහොමද කියන්නේ? These stocks will be tested. අන්න එහෙම කියනවා. මෙම තොග පරීක්ෂා කළා. කොහොමද කියන්නේ? These stocks were tested. අන්න එහෙම කියන්න පුළුවන්. ඔන්න ඔය විදිහට කියලා මේ වාක්‍ය එක ක්‍රමවලට කියන්න පුළුවන්. මේක මේ එක ක්‍රමයකට විතරක් සීමා වෙන්න එපා. මම මේ උගන්නන ක්‍රමයට විතරක් සීමා වෙන්න එපා. එතකොට මේක සාර්ථක වෙන්නේ නැහැ. Tamanට පුළුවන් තරම් වාක්‍ය හදන්න, ලියන්න, ලියලා නිකන් ඉන්න එපා. මේවා ප්‍රැක්ටිස් කරන්න, ප්‍රැක්ටිස් කරන්න, කට ඇරලා ප්‍රැක්ටිස් කරන්න. එහෙම වුණොත් මේ ටික සාර්ථකව කරගන්න පුළුවන්. තේරුණාද? මම හිතනවා මේ පළවෙනි වාක්‍ය හොඳටම මගේ යාළුවන්ට තේරෙන්නේ නැති කියලා. ඉතින් එහෙනම් බලමු දෙවනියට අපිට ඉගෙන ගන්න තියෙන පැසිව් වොයිස් වාක්‍ය මොකක්ද කියලා. බලමු එහෙනම් දෙවනි වාක්‍ය මොකක්ද කියලා. දෙවනි වාක්‍ය බලන්නත් මම ලස්සන තැනකට ආවා. ලස්සන වැවක් ළඟ ඉන්නේ. ඉතින් ඒ වැවේ ඉඳන් මම මගේ යාළුවන්ට මේ පාඩම කියලා දෙනවා. බලමු දෙවනි වාක්‍ය මොකක්ද කියලා. දෙවනි වාක්‍ය විදිහට තියෙන්නේ රට පුරා විදුලිය විසන්ධි වීම සිදු වේවි. රට පුරා විදුලිය විසන්ධි වීම සිදු වේවි. කොහොමද මේක කියන්නේ? හරි ලේසි. බලන්නකො මේ කියලා තියෙන හැටි. power interruptions ඒ කියන්නේ විදුලිය විසන්ධි වීම කියන එක. power interruptions ඉගෙන ගන්න. power interruptions will be experienced. ඒ කියන්නේ experience කරනවා, අත්විඳිනවා කියන අදහස. අත්විඳින වේවි. අන්නේ අදහසෙන්නේ. නමුත් මෙතන තියෙන රට පුරා විදුලිය විසන්ධි වීම සිදු වේවි. අත්විඳින වේවි. සිදු වෙනවා කියන එක තමයි මේ experience කියලා මෙතන අදාලා තියෙන්නේ. ඒකත් ඉගෙන ගන්න. power interruptions will be experienced රට පුරා.
around the country රට පුරා විදුලිය විසන්ධ වීම සිදු වේවි will be experienced මොනවාද power interruptions විදුලි විසන්ධ වීම අන්න එහෙම කියන්න පුළුවන් තේරෙනවද නැත්නම් power outages කියලා කියන්නත් පුළුවන් power outages will be experienced around the country අන්න ඒ විදිහට කියන්න පුළුවන් දැන් මෙතන තියෙන්නේ power interruptions will be experienced around the country ඉතින් ඔන්න ඔය විදිහට කියන්න පුළුවන් රට පුරා විදුලිය විසන්ධ වීම සිදු වේවි රට පුරා කියනකොට around the country හරි ඉතින් මේවා එක එක විදිහට කියන්න පුළුවන් මේ වාක්‍ය තව වචන දාලා අලුත් වචන දාලා මේක වෙනස් කරලා කියන්න පුළුවන් ඉතින් මගේ යාළුවෝ මොකද්ද කරන්න ඕනේ පුළුවන් තරම් මේවා වෙනස් කර කර කියන්න දැන් මම කිව්වා power interruptions තව එකට power outages කියන්න පුළුවන් නැත්නම් power cuts කියලා කියන්න පුළුවන් සාමාන්‍යයෙන් අපි කියන්නේ power cuts කියලා ඉතින් ඔය එක එක දේවල් දාලා කියන්න පුළුවන් තේරුණාද ඉතින් මම හිතනවා මේ වාක්‍ය ලේසි මේ වාක්‍යයෙන් ඉගෙන ගන්න තිබ්බේ power interruptions will be experienced සිදු වේවි ඒ කියන්නේ මේවා අත්විඳින්න වේවි හරි ඔන්න ඔය අදහස එන්නේ ඉතින් මේක හොඳටම ඔලුවට ගන්න ඕනේ ඉතින් මේ වාක්‍ය වෙනස් කරලා කියන්න පුළුවන් තරම් තව යාළුවෙක්ට මේවා කියලා දෙන්න ඒක කියලා දුන්නොත් ඇත්තටම ලොකු පිනක් තේරුණාද එහෙම කියලා දුන්නොත් ඔයාට ඊළඟ ආත්මික හරි හොඳට ඉංග්‍රීසි කතා කරන්න පුළුවන් වේවි තේරුණාද ඉතින් ඒක හොඳටම ඔලුවේ තියාගන්න මොකද දන්න දෙයක් කියලා දෙන්න අපිට ඊළඟ ආත්මයකට හරි මේවා වටිනවා ඉතින් ඊළඟ ආත්මෙ ඉපදිනකොට අපිට මේවා හොඳටම පුළුවන් වෙලා ඉපදේවි ආපහු අමුතුවෙන් ඉගෙන ගන්න දෙයක් නැහැ තේරුණාද ඉතින් ඒක හොඳටම ඔලුවේ තියාගන්න උපරිමෙන්ම වැඩ කරන්න උපරිමෙන්ම මේ දේවල් තව කෙනෙක්ට කියලා දෙන්න එතකොට මේවා කිසිම ප්‍රශ්නයක් නැතුව අපිටත් ඉගෙන ගන්න පුළුවන් ලොකුම ලොකු පිනක් තේරුණාද power interruptions will be experienced around the country මම හිතනවා ඔය වාක්‍ය හොඳටම තේරෙන්නේ නැති කියලා බලමු එහෙනම් තුන්වෙනි වාක්‍ය මොකක්ද කියලා තුන්වෙනි වාක්‍ය විදිහට තියෙන්නේ අමාත්‍යාංශයේ ඊයේ පැවති සාකච්ඡාවකින් අනතුරුව මෙම තීරණය ප්‍රකාශයට පත් කරා අමාත්‍යාංශයේ ඊයේ පැවති සාකච්ඡාවකින් අනතුරුව මෙම තීරණය ප්‍රකාශයට පත් කරා ඉතින් මේක තමයි වාක්‍ය අපි බලමු මේක කොහොමද කියන්නේ කියලා පැසිව් වොයිස් පාවිච්චි කරලා මේකේ තියෙන අමාරු වචන මුලින්ම ඉගෙන ගමුකෝ අමාත්‍යාංශය මිනිස්ට්‍රි කියන එක ද මිනිස්ට්‍රි කියන එක හරි ඊට පස්සේ තියෙනවා සාකච්ඡාව discussion ඊට පස්සේ තියෙනවා පසුව හරිද මේ වෙහකින් පස්සේ තමයි කියන්නේ මේ සාකච්ඡාවෙන් පස්සේ තමයි මේ තීරණය ප්‍රකාශයට පත් කරේ ආපස්සේ following අන්න එහෙම කියන්න පුළුවන් ඊට පස්සේ කියනවා ප්‍රකාශයට පත් කරනවා announce කරනවා කියන එක declare කියන්නත් පුළුවන් announce කියන්නත් පුළුවන් මෙතන announce කියන එක මම පාවිච්චි කරලා තියෙනවා ඉතින් මෙතන discussion කියන එක ගන්න පුළුවන් සාකච්ඡාවට ඊට පස්සේ මේ held hold කරනවා කියන පවත්වනවා කියන එක ඊට පස්සේ තව තියෙනවා yesterday ඊයේ අපි බලමු මේ කොහොමද කියන්නේ කියලා හරි ලේසි හරියට ඉගෙන ගන්න බලමු කොහොමද කියන්නේ කියලා this decision මෙම තීරණය this decision මෙම තීරණය was announced මෙම තීරණය ප්‍රකාශයට පත් කරා this decision was announced කරා ප්‍රකාශයට පත් කරා මේක තව විදිහකට කියන්නකෝ මෙහෙම ප්‍රකාශයට පත් කරාවි කොහොමද කියන්නේ this decision will be announced tomorrow හෙට ප්‍රකාශයට පත් කරાવી මේ තීරණය this decision will be announced tomorrow අන්න එහෙම කියන්න පුළුවන් අපි කියමුකෝ මෙම තීරණය ප්‍රකාශයට පත් කරලා තියෙනවා මෙම තීරණය ප්‍රකාශයට පත් කරලා තියෙනවා කොහොමද කියන්නේ this decision has been announced අන්න ඒ විදිහට කියන්න පුළුවන් ඔය ක්‍රම ටිකටම කියන්න පුළුවන් ඔව ඉගෙන ගන්න will be එක දාන්න has එක දාන්න ඊට පස්සේ had එක දාන්න පුළුවන් ඊට පස්සේ තව දාන්න පුළුවන් was were ඔය එක එක ඒවා දාලා මේ අදහස වෙනස් කරලා පුළුවන් තරම් කියන්න try කරන්න ඕනේ. තේරුණාද? This decision was announced. බලන්න ඊළඟට මොනවද තියෙන්නේ කියලා. Following a discussion. Discussion එකකින් පස්සේ අනතුරුව සාකච්ඡාවකින් අනතුරුව following a discussion held පවත්වපු සාකච්ඡාවකින් අනතුරුව කියන එක held at the ministry yesterday ඊයේ මිනිස්ට්‍රි එකේ අමාත්‍යාංශයේ පවත්වපු සාකච්ඡාවකින් අනතුරුව සාකච්ඡාවකින් පස්සේ මෙම තීරණය ප්‍රකාශයට පත් කළා කියන එක. තේරුණාද? ඉතින් ඕක ඉගෙන ගන්න මේ following කියන්නේ පස්සේ කියන එක. මොකක් හරි දෙයකට පස්සේ කියනකොට අපිට මේක පාවිච්චි කරන්න පුළුවන්. මේක use කරන්න පුළුවන්. බලන්නකෝ a discussion held at the ministry yesterday. ඒ කියන්නේ ඊයේ මිනිස්ට්‍රි එකේ පවත්වපු සාකච්ඡාවකින් පස්සේ following a discussion අන්නෝම තියෙන්නේ. මම හිතනවා ඔක හොඳටම ඔළුවට යන්නේ නැති කියලා. මේකේ තිබ්බේ අමාත්‍යාංශ ඊයේ පැවති සාකච්ඡාවකින් අනතුරුව මෙම තීරණය ප්‍රකාශයට පත් කළා. was announced පත් කළා තියෙනවා කොහොමද කියන්නේ has been announced පත් කරාවි will be announced
this decision will be announced. මෙම තීරණය ප්‍රකාශයට පත් කරાવી. මෙම තීරණය ප්‍රකාශයට පත් කළා. මේකේ තියෙන්නේ this decision was announced. මෙම තීරණය ප්‍රකාශයට පත් කළා තියෙනවා. කොහොමද කියන්නේ? this decision has been announced. අන්නේ විදිහට කියන්න පුළුවන්. තේරුණාද? ඉතින් මේකේ තිබෙ මොකද්ද? this decision was announced following a discussion held at the ministry yesterday. ඊයේ පැවතුන සාකච්ඡාවකින් අනතුරුව මෙම තීරණය ප්‍රකාශයට පත් කළා. කොහෙද මේ සාකච්ඡාව තිබ්බේ? මිනිස්ට්‍රි එකේ අමාත්‍යාංශයේ. තේරුණාද? ඉතින් මම හිතනවා මේ අද කියලා දුන්න මේ වාක්‍ය තුනම මගේ යාළුවන්ගේ ඔළුවට හොඳටම යන්නේ නැති කියලා. ඉතින් අදත් ලස්සන තැනක ඉන්නේ. ඉතින් මේ වගේ ලස්සන තැන්වල ඉඳලා මගේ යාළුවන්ට, මගේ වැඩිහිටියන්ට, මගේ දරුවන්ට මේ ඉංග්‍රීසි පාඩම් කියලා දෙනකොට මම වෙනද කියනා වගේම අදත් මට ගොඩාක් සතුටුයි. ඉතින් හරි නිස්කලංකයි, හරි උද්‍යෝගයෙන් මට මේ පාඩම් කරන්න පුළුවන් මේ වටපිට බලන ගම. ඉතින් මේ බලන තැන ගස් තියෙන්නේ, වැව් තියෙනවා, කඳු තියෙනවා. ඒ හැම දෙයක්ම බලන ගමන් තමයි මගේ යාළුවන්ට මම මේ පාඩම් මාලාව අරන් එන්නේ. ඉතින් මේකේ වටිනාකම මුලින්ම තේරුම් ගන්න ඕනේ. හරි, මේක ඉගෙන ගන්න කොහොම හරි තමන්ගේ දරුවෙක්ට කියලා දෙන්න, තමන්ගේ යාළුවෙක්ට, තමන්ගේ කාට උනත් පවුලේ කෙනෙක්ට කාට උනත් කියලා දෙන්න, දන්නේ නැති කෙනෙක්ට කියලා දෙන්න මේ සිස්ටම් එක. තේරුණාද? එම කියලා දුන්නොත් හැමදාම කියන වගේ ඔයාටත් පිනක්. හරි. ඉතින් ඔය මම කියපු හැම දෙයක්ම ඔළුවේ තියාගන්න. ඉක්මනින් අපි ලබන සතියේත් හම්බ වෙමු. හැබැයි ඒ ලබන සතිය හම්බ වෙන්න කලින් මේ ටික හොඳටම ප්‍රැක්ටිස් කරලා තියාගන්න. මේ ටික නිකම් පොත්වල ලියලා පොත් පුරවලා තිබ්බ කියලා වැඩක් වෙන්නේ නැහැ. තේරුණාද? මොකද්ද කරන්න ඕනේ? මේවා හොඳට කට ඇරලා ප්‍රැක්ටිස් කරන්න. ප්‍රැක්ටිස් කරලා ලබන සතියේ පාඩමත් එක්ක එකතු වෙන්න පුළුවන්. තේරුණාද? ඉතින් එහෙනම් ලබන සතිය හම්බ වෙමු. හැබැයි ඒ ලබන සතිය හම්බ වෙනකන් මගේ හැම යාළුවෙක්ම, වැඩිහිටියෙක්ම, දරුවෙක්ම වෙනදටත් වැඩිය ගොඩක් පරිස්සමින් ඉන්න ඕනේ.